අයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් එසල් ෆොටෝ YouTube channel එකට. ඉතින් මේ තමයි 2022 අවුරුද්ද කරන පළවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එක බලන හැමෝටම සුබ නව වසරක් කියලා මම මුලින්ම ප්‍රාර්ථනා කරනවා. කොහොම නමුත් හුඟ දිනෙක් මගේ channel එක වටා එකතු වෙලා ඉන්නේ mobile phones review බලන්න හින්දා 2022 පළවෙනි smartphone review එක විදියට අද මම තෝරගෙන ඉන්නේ ගෙවන මුදලට උප්පරිම සාධාරණයක් කරන්න පුළුවන් brand එකකින් ආපු මෙන්න මේ OnePlus 9R කියන device එක ගැන. ඔව් මේක දැන් මම අරගෙන අසන වශයෙන් සතියක් විතර වෙනවා. කොළඹ ජීනියස් මොබයිල් ආයතනයෙන් ගත්තා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මම link සහ contact numbers එයාලගේ දාලා තියන්නම්. ඉතින් මේක මිලදී ගත්තට පස්සේ ඇත්තටම මට හිතුණා 2022ට සහ තව වසර කිහිපයකටත් මෙන්න මේ smartphone එක ගොඩක්ම ගොඩක් value product එකක් කියලා. මොකද කියනවනම් මෙන්න මේ device එක මිලදී ගන්න හේතු පහක් ඔයාලට මෙන්න මේ video එක පුරාම බලා ගන්න පුළුවන් වෙයි. මොකද මෙන්න මේ OnePlus 9R 5G කියන device එක ඇත්තටම flagship killer device එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද අපි මුලින්ම බලමු මෙන්න මේ OnePlus box එක බැලුම් පේනද ටිකක් දිගයි මේක මිලදී ගන්නකොට box එක ඇතුලේ තියෙන්නේ මොනවද සහ මගේ unboxing experience එක මොන වගේද කියලා. ඉතින් සුපුරුදු OnePlus ලගේ රතු පාට box එක බලා ගන්න පුළුවන් 9R කියලා සඳහන් වෙනවා. ඔයාලට පේන විදිහට ටිකක් උස box එකක් තියෙන්නේ. ඉතින් මේ විදිහට ටිකොලේ ගලවලා open කරගත්ත ගමම අපිට අපේ OnePlus 9R එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පේනවා ඇති මේ box එක ඇතුලේ තියෙනවා paper works ගොඩක්. ඒක ඇතුලේ තියෙන්නේ මේකට අවිලා තියෙන user manual එක සහ විශේෂයෙන්ම OnePlus ලගේ stickers කිහිපයකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම back cover එකක් බලා ගන්න පුළුවන්, sim remover tool එකක් බලා ගන්න පුළුවන් සහ විශේෂයෙන්ම type c cable එකක් සහ 65W fast charge එකක් box එක ඇතුලේම තියෙනවා. ඉතින් මෙයාලා නම් සඳහන් කරන මෙන්න මේ charge එකෙන් ආසන්න වශයෙන් විනාඩි 40කටත් වඩා අඩුවෙන් 100%ක්ම මේ phone එක charge කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒකත් මෙන්න මේ කතා කරන reason පහෙන් එක හේතුවක් වෙනවා. මොකද මේ වෙනකොට මාකට් එකේ මේ price range එකත් එක්ක සාපේක්ෂව වැඩිම charging speed එක තියෙන්නේ මෙන්න මේ OnePlus 9R එකේ විතරයි. ඉතින් ඔන්න ඒ විදිහට තමයි මගේ unboxing experience එක ගන්න පුළුවන් වුණේ මෙන්න මේ OnePlus 9R එකේ. හැබැයි අද කතා කරන්න යන්නේ සාමාන්‍ය විදිහට review එකක් නෙමේ. ඔයා 2022 දෙත් ගොඩක් හොඳ මට්ටමේ flagship killer smartphone එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් ආසන්න වශයෙන් 110,000කට වඩා අඩු. ඉතින් ওই විදිහට හොයනකොට තමයි ඇත්තටම මට මෙන්න මේ price range එකත් එක්ක තියෙන හොඳම performance, display, camera, durability සහ battery එක පැත්තනොත් number 1 එකට මේ වෙනකොට market එකේ තියෙන මෙන්න මේ OnePlus 9R එක. ඉතින් ඔන්න මේ දේවල් හින්දා අපි එකින් එක කතා කරමු මෙන්න මේ smartphone එක 2022 අවුරුද්දට මොන විදියටද ගැලපෙන්නේ කියලා. මෙන්න මේ OnePlus 9R එක ඔයාලට Genius Mobile එකෙන් colors දෙකක් මිලදී ගන්න පුළුවන්. එකක් තමයි මේකේ තියෙන blue එක. ඒක සම්පූර්ණයෙන්ම glossy finish එකක් තියෙන්නේ. හැබැයි මම පෞද්ගලිකව ආස වුණා මෙන්න මේකේ තියෙන carbon black එකට. මොකද මේක සම්පූර්ණයෙන්ම matte finish එකක් තියෙන්නේ. හැබැයි glass ඒත් එක්කම මේක Corning Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා. තවත් විශේෂම කාරණාවක් තමයි මෙන්න මේ 9R එකට ආපු OnePlus 9 එක. මීට වඩා ගණන් වුණත් ඒකේ frame එක තියෙන්නේ plastic වලින්. හැබැයි මෙන්න මේ OnePlus 9R එකේ frame එක අපිට බලා ගන්න පුළුවන් aluminum වලින්. ඉතින් එහෙම බලද්දී OnePlus 9 එකට වඩා build quality මට ගොඩක් හොඳයි කියලා හිතුණා. හැබැයි මේක IP rating එකක් නැහැ. හැබැයි මේ වෙනකොට මම පාවිච්චි කරලා තියෙන ගොඩක් compact සහ comfortable device එකක් කියලා කියන්න පුළුවන්. මොකද මේකේ බරත් ආසන්න වශයෙන් වෙන්නේ gram 189ක්. ඒ වගේම තමයි මේකේ thickness එකත් ආසන්න වශයෙන් මිලිමීටර 8.4ක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් තනි අතින් පාවිච්චි කරන කෙනෙක්ට හොඳටම පාවිච්චි කරන්න පුළුවන් design එකක් සහ build quality එකක් තමයි මෙන්න මේ OnePlus 9R එකේ තියෙන්නේ. ඒත් එක්කම මේකේ button and ports ගැන කතා කරොත් හැම smartphone එකකම මෙන්න වගේ තමයි buttons තියෙන්නේ. හැබැයි මේක අපිට වෙනම dedicated button එකක් තියෙනවා. ඉතින් ඒක හරහා අපිට පුළුවන් smartphone එක silent mode එකට යන්න, vibrate mode එකට යන්න සහ normal mode එකට යන්න. ඉතින් ඒක මම දැකපු ගොඩක් හොඳ විශේෂත්වයක්. ඉතින් යාළගේ සාමාන්‍ය OnePlus devices වල කොහොමත් වෙනවා Apple වගේ. ඉතින් ඒක ඇරෙන්න සාමාන්‍ය විදියට තමයි හදලා තියෙන්නේ. හැබැයි විශේෂම කාරණාව මේක අපිට stereo speaker setup එකකුත් තියෙනවා. ඉතින් එහෙම බලද්දී මේකේ තියෙන design එක ගොඩක්ම ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. මොකද මේකෙන් එන stereo sound එක ඇත්තටම මේ price range එකත් එක්ක හොඳටම හොඳයි කියලා කියන්න පුළුවන්. මොකද clear එක, loudness එක සහ balance එක හොඳටම මෙයාල optimize කරලා තියෙනවා මෙන්න මේ OnePlus 9R කියන device එකට. ඉතින් ඔන්න ඔය විදියට design කරලා තියෙන හින්දා මෙන්න මේ OnePlus 9R එක මම හිතනවා අදටත් මේ වෙනකොට market එකේ තියෙන ගොඩක්
අලුත්ම ස්මාර්ට්ෆෝන් වලට වඩා මෙන්න මාස කිහිපයකට කලින් ආපු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් එක සහ ඩිසයින් එක තව අවුරුදු කිහිපයකටත් ගොඩක් හොඳින් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා ඇත්තටම මාර්ම ප්‍රොෆෙෂනල් ඩීසන්ට් ඩිසයින් එකක් තමයි මෙන්න මේ OnePlus 9R එකේ තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ඩිසයින් එකත් ප්‍රධාන හේතුවක් වුණා 2022ටත් තාමත් මෙන්න මේක ගොඩක් හොඳට ගැලපෙන ඩිවයිස් එකක් කියලා කියන. ඒ වගේම තමයි මෙන්න මේ රුපියල් 110,000කට වඩා අඩුවෙන් තියෙන ස්මාර්ට්ෆෝන් එක සංසන්දනය කරනකොට එතනදීනොත් මම මේනකට පාවිච්චි කරලා තියෙන හොඳම ඩිස්ප්ලේ එක තියෙන්නේ මෙන්න මේ ඩිවයිස් එකේම තමයි. ඉතින් ඒකට ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. මොකද ප්‍රධානම දේ මේකේ තියෙන ප්‍රයිස් එක. ආසන්න වශයෙන් 110,000ට වඩා අඩුවෙන් ඔයාලට ජීනියස් මොබයිල් එකෙන් ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ තියෙන ඩිස්ප්ලේ ක්වලිටි එක මම හිතන්නේ කිසිම බ්‍රෑන්ඩ් එකක මේ ප්‍රයිස් එකත් එක්ක අපිට සංසන්දනය කරන්න බෑ. මොකද ඒ තරම්ම ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඉතින් ඒ ඩිස්ප්ලේ එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් විශේෂයෙන්ම මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.55ක 2.5D Full HD+ Fluid AMOLED 120 Hz refresh rate එකක් එක්ක 280 touch sampling rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. කියද්දිම මාරම දිග ඩිස්ප්ලේ එකක්. ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ ප්‍රයිස් රේන්ජ් එකේ කිසිම ෆෝන් එකක නැති HDR 10 Plus Netflix HDR ප්ලේ කරන්න පුළුවන් ඩිවයිස් එකක් තමයි මෙන්න මේ OnePlus 9R එක කියන්නේ. ඒ වගේම තමයි ඩිස්ප්ලේ ප්‍රොටක්ෂන් එකත් Corning Gorilla Glass 5 වලින් බලා ගන්න පුළුවන්. රෙසලියුෂන් ගත්තත් 402කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන හින්දා මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එක ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. මොකද 280ක ටච් සෑම්ප්ලින් රේට් එකක් කියන්නේ ඉතින් ටච් කරන්නත් කලින්ම නිකන් පොඩි ටච් වෙන ෆීල් එකක් දෙනවා. ඒ වගේම තමයි 120 Hz refresh rate එකකුත් තියෙනවා. ඉතින් මේක ඔයාලා සංසන්දනය කරන්න යන්න එපා Xiaomi product වල එන්න 120 Hz refresh rate එකක් එක්ක. මොකද ඒවට වඩා සෑහෙන high quality ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ OnePlus වලට දාන්නේ. ඉතින් ඒකත් එක්ක සංසන්දනය කරද්දී මේක අතට ගත්තම ඒක නිකන් සෙල්ලම් බඩුවක් කියලා හිතේ. කොහොම නමුත් මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් උනේ මෙන්න මේ OnePlus 9R එකේම තමයි. ඉතින් ස්ටීරියෝ ස්පීකර් සවුන්ඩ් එකක් තියෙන හින්දා ගේම්ස් ගහනකොට විශේෂයෙන්ම 280ක ටච් සෑම්ප්ලින් රේට් එකක් කියන්නේ ගේම් ගහන කෙනෙක්ට අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත් දෙයක්. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගොඩක් ස්මාර්ට්ෆෝන් වල තියෙන්නේ සාමාන්‍යයෙන් 180ක ටච් සෑම්ප්ලින් රේට් එකක්. ඉතින් 280ක් කියන්නේ එක සෑහෙන වැඩි. කොහොම නමුත් කලිනුත් කිව්වා වගේ මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් වෙන්නේ මේ ඩිවයිස් එකේ විතරයි මේ වෙනකන්. අනිත් කාරණාව තමයි හොඟ දෙනෙක් කියනවා මේ OnePlus 9R කියන්නේත් OnePlus ලගේ 8T එකම රීබ්‍රෑන්ඩ් කරපු එකක් කියලා. බොහෝ දුරට ඔව්. හැබැයි සමහර දේවල් ටිකක් වෙනස් වෙලා තියෙන විශේෂයෙන්ම මේකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක ගත්තත් 8T එකට සාපේක්ෂව ටිකක් අවුට්ඩෝ බ්‍රයිට්නස් එක වැඩි. ඉතින් ඒකින්ද අවුට්ඩෝ විසිබිලිටි එක ගැනත් ඉතින් කතා කරන්න දෙයක් නැහැ. ෆ්ලුයිඩ් ඩැමෝලට් තුන්වෙනි රීසන් එක විදිහට මම කතා කරන්න යන්නේ මෙන්න මේ OnePlus 9R එකේ තියෙන පර්ෆෝමන්ස් පැත්ත. මොකද මේක 5G ෆෝන් එකක්. සාමාන්‍යයෙන් හුඟ දෙනෙක් ගොඩක් low end specification දාලා 5G කියන එක මාකට් කරලා අතිවිශාල මුදල්ලට තමයි ස්මාර්ට්ෆෝන් අලෙවි කරන්නේ. හැබැයි මේකෙත් 5G තියෙනවා. හැබැයි මේකෙ තියෙන specification ගොඩක් දුරට flagship killer මට්ටමකින් තියෙන්නේ. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ SoC එක ගත්තත් Qualcomm Snapdragon 870 කියන 7 nanometer chip එක තියෙන්නේ. ඒ වගේම තමයි Adreno 650 කියන GPU තියෙන හින්දා බොහෝ දුරට Snapdragon 865 Plus 5G කියන ප්‍රොසෙසර් එකම තමයි කියලා කියන්න පුළුවන්. හැබැයි බෙන්ච්මාර්ක් වලදී පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. මොකද මේ 870 එක ටිකක් ඉහළ මට්ටමක ඉන්නවා. කොහොම නමුත් මේ කොට ලංකාවේ 8GB සහ 12GB කියන RAM version දෙකෙන් මිලදී ගන්න පුළුවන්. 128 සහ 256GB වශයෙන්. කොහොම නමුත් මේකට ඇවිල්ලා තියෙන storage version එකත් UFS 3.1 තියෙන හින්දා read and write speed එකත් වැඩි. ඒකේ හින්දා කොහොමත් මේක පාවිච්චි කරනකොට මාරම flagship experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි multi tasking ගත්තත් කිසිම issue එකක් නැහැ. ඕන තරම් apps background එකේ තියාගෙන පස්සේ පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඒ නවත්තපු තැන ඉඳන් games පවා එහෙමයි. ඒ වගේම තමයි OnePlus 9 වලට 9 Pro වලට තිබ්බ ප්‍රධානම දේ පාවිච්චි කරනකොට එන heating ප්‍රශ්න. එයාලගේ තිබ්බ හැම ප්‍රශ්නයක්ම හදාගෙන rebrand කරපු එකක් තමයි මෙන්න මේ OnePlus 9R කියන්නේ. ඒකින්ද මේක game ගහනකොට ගොඩාක් ලොකුට heat වෙන්නේ නැහැ. සාමාන්‍ය විදිහට තමයි heat වෙන්නේ. හැබැයි විශේෂයෙන්ම 9 සහ 9 Pro එකේ තිබ්බ කැමරාව පාවිච්චි කරනකොට වෙන heating issues මට මේක කිසිම වෙලාවක බලා ගන්න හම්බුනේ නැහැ. ඉතින් මම හිතනවා මේකේ තියෙන performance එක මං හිතුවා ඇත්තම ටිකක් heat වෙයි කියලා. මොකද aluminum frame එකක් තියෙන. හැබැයි මම පාවිච්චි කරපු කිසිම වෙලාවක මේක overheat වෙන්න ගත්තේ නැහැ. Samsung තරම් heat වෙන්නේ නැහැ කොහොමත්. හොඳ මට්ටමක තිබ්බා heating පැත්ත. මෙතන ගොඩක් හොඳට optimize කරලා ඇති කියලා. මොකද මේකේ තියෙන SoC එක ගත්තා ටිකක් වැඩිපුර බලයක් තියෙන chip එකක්. ඉතින් ඒකින්ද ඒකට වැඩියෙන් battery capacity එකක් යනවා, display එකත් 120 Hz refresh rate එකක් තියෙන හින්දා මම හිතුවා ඇත්තටම පොඩ්ඩක් heat වෙයි කියලා. මට එහෙම issue එකක් ආවේ නැහැ. ඒ වගේම තමයි හතරවෙනි කාරණාව විදිහට මම තෝරගත්තේ මේකට ඇවිල්ලා තියෙන මෙන්න මේ battery capacity එක නෑ.
charging speed එක මොකද 2022 ටත් මේක ගොඩක් හොඳට ගැලපෙනවා කියන්නේ මේ price range එකේ තියෙන කිසිම smartphone එකක නැති charging speed එකක් බලා ගන්න පුළුවන් මොකද battery capacity එක ගත්තත් milliampere 4500ක් තියෙනවා හැබැයි charge කරන්න මෙයාලා දීලා තිනවා watt 65ක charge එකක් ආසන්න වශයෙන් විනාඩි 38ක් 40ක් වගේදී 100%ක්ම charge වෙනවා ඉතින් හිතලා බලන්න කොහා කැම කන්න ගියත් charge එකට ගහපු ගමන් charge වෙලා ඉවරයි යන තැනකට ඉතින් අන්නේ speed එක තියෙන හින්දා මම හිතනවා මේ price range එකට දැනට කිසිම phone එකක් නැහැ මේ වගේ charging speed එකක් තියෙන. කොහොම නමුත් මේකේ battery performance අපිට බලා ගන්න හම්බෙන්නේ සාමාන්‍යයෙන් normal screen on time එක තියෙන පැය 5ත් 7ක් වගේ ප්‍රමාණයක්. මොකද මේකේ 120 Hz refresh rate එකක් fluid demand එකක් තියෙන හින්දා වගේම processor එකක් ටිකක් flagship මට්ටමකින් තියෙන හින්දා battery එක ටිකක් කොහොමත් වැඩිපුර යනවා. හැබැයි විශේෂයෙන්ම 5G තියෙනවා. නමුත් ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරපු හින්දා දෝ මන්දා ආසන්න වශයෙන් පැය 5ත් 7ත් අතර ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් තියෙන්නේ. මොකද මග ළඟ තියෙන ගොඩක් ස්මාර්ට් ෆෝන් වල හයි පර්ෆෝමන්ස් දාලා පාවිච්චි කරනකොට විශේෂයෙන්ම හෙවි යූස් කරනද්දී ආසන්න වශයෙන් පැය 4.5ක් 5ක් වගේ තමයි තියෙන්නේ. මීට වඩා ගොඩක් ගණන් වැඩි ෆෝන්ස්. හැබැයි මේකෙදි පර්ෆෝමන්ස් වලට සාපේක්ෂව මම හිතනවා ගොඩක් හොඳට මෙන්න මේ බැටරිය එක ඔප්ටිමයිස් කරලා තියෙනවා කියලා. ඒකත් ප්‍රධාන හේතුවක් 2022ට තාමත් මේක ගැලපෙන්නේ. මොකද 65 වෝල්ට් ෆාස්ට් චාර්ජ් එකක් කියන ස්මාර්ට් ෆෝන් එකක් 1,10,000ට වඩා අඩු. මම හිතන්නේ මාකට් එකේ තාම නැහැ මේක ඇරෙන්න. අවසාන වශයෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ OnePlus 9R එකේ තියෙන කැමරා සෙටප් එක මේ වෙනකොට මාකට් එකේ තියෙන ස්මාර්ට් ෆෝන් එකක තරඟ කරන්න පුළුවන් මට්ටමේ කැමරා සෙටප් එකක්ද කියන එක. මගේ නම් අදහස ඔව්. මොකද මෙන්න මේ OnePlus 9R එක මම දින කිහිපයක් පාවිච්චි කරා මගේ ප්‍රයිමරි කැමරක විදියට. මේ DSLR නෙමෙයි ෆෝන් එකෙන් අපි ෂොට් එකක් ගන්නකොට ගන්න smartphone එක විදිහට මම මේක තමයි පාවිච්චි කරේ. ඉතින් ඇතරින්ද මට ගොඩක් හොඳ experience එකක් ගන්න පුළුවන් වුණා විශේෂයෙන්ම video වල. ඉතින් video ගැන කතා කරන්න කලින් මම මේකේ තියෙන camera specification ගැන පොඩ්ඩක් කියන්නම්. මොකද මේකේ තියෙන මෙන්න මේ camera specification 2022ට වගේම 2023ටත් මම හිතනවා බලංගු වෙයි කියලා. කොහොම නමුත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ main sensor එක megapixel 48කින් ඒකෙත් aperture ගේ 1.7 සහ විශේෂයෙන්ම මේක Sony IMX586 කියන sensor එක පාවිච්චි කරලා තින්නේ. ඒත් එක්ක මේක optical image stabilization පහසුකමක් තියෙනවා. සහ විශේෂයෙන්ම මේකේ 16 megapixel ultra wide sensor එකකුත් බලා ගන්න පුළුවන්. ඒකත් aperture ගේ 2.2 සහ ඒකෙත් sensor එක බලා ගන්න හම්බෙන්නේ Sony IMX418 කියන sensor එක. ඉතින් ඒකෙත් field of view එකත් අංශක 123කින් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ටිකක් ලොකු වයිඩ් ඇන්ගල් එකක් සහ තවත් අපිට 5 megapixel macro එකක් වගේම 2 megapixel monochrome sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි selfie camera එකට ආවොත් මේකෙත් megapixel 16ක selfie camera එකක් තියෙන්නේ සහ මේකෙත් aperture එක 2.4 වලින් බලා ගන්න පුළුවන්. ඉතින් camera specification ওই විදිහට තිබ්බත් camera performance නම් මම ඇත්තටම සෑහීමකට පත් වෙන මට්ටමක තිබ්බා. ඉතින් මේ samples බලනකොට ඔයාලට හොඳටම තේරෙනවා ඇති විශේෂයෙන්ම මේවල දින dynamic range එක color reproduction එක color contrast ratio එක සහ විශේෂයෙන්ම ultra wide එකේදී crop වෙන area එක මට නම් ඇත්තටම හිතා ගන්නවත් බෑ අලුතෙන්ම ගන්න smartphone එක මේ වගේ ගොඩක් හොඳ camera optimization එකක් දැම්මේ කොහොමද කියලා මෙන්න මේ OnePlus 9R එකට. මොකද සාමාන්‍යයෙන් මේ වගේ camera performance එකක් තියෙන device එකක් අපි අලුතෙන් මිලදී ගන්නව නම් අඩුම ගාන 150,000ක්වත් ඕනේ. හැබැයි මම හිතනවා මේ camera result එක හොඳටම ඇති. මොකද megapixel ගානින් camera එකේ අපිට quality මනින්න බෑ. ඒකේ තියෙන post production එකෙන් තමයි සාමාන්‍යයෙන් ඕනම image එක quality රඳා පවතින්නේ. මොකද ලොකු DSLR එකක් ගත්තත් වැඩිම තියෙන megapixel 24 වගේනේ. මං කියන්නේ මේ budget එකේ. ඒ වගේම තමයි මම කියවන්නේ මේකේ වීඩියෝ වලත් මම ගොඩක් ඉම්ප්‍රෙස් වුණා කියලා. විශේෂම කාරණාව මේක අපිට 4K වීඩියෝ එකක් 60 fps වලින් ෂූට් කරන්න පුළුවන්. අල්ට්‍රා වයිඩ් එකත් ඒ විදිහමයි. හැබැයි මේකේ තියෙන ඉමේජ් ස්ටේබලයිසේෂන් පහසුකම ගත තින් ඔයාලට මේ සාම්පල් එක බලද්දී තේරෙනවා ඇති මම මේක ඇවිදගෙන යනවා කිසිම හෙල්ලීමක් නැහැ. ඉතින් එහෙම බලනකොට බ්ලොග් කරන කෙනෙක්ට මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන අලුතෙන්ම ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ ස්මාර්ට් ෆෝන් එකක් තමයි මෙන්න මේ OnePlus 9R කියන්නේ. කොහොම නමුත් මේ සාම්පල්ස් බලද්දී ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේකේ තියෙන කැමරා ක්වොලිටි එක මොන වගේද කියලා.
ඉතින් මම හිතන්නේ මෙන්න මේ OnePlus 9R එක 2022ට ගන්නවද නැද්ද කියන එක තීරණය කරන්න හේතු පහක් දැනටම කතා කරලා ඉවරයි. හැබැයි තව කීපයක් තියෙනවා මම ඒකට අට්ටක් ගාලා කියන්නම්. විශේෂම කාරණා මේකට ඇවිල්ලා තියෙන in display fingerprint එක. මේ price range එකේ තියෙන fastම fingerprint sensor එකක් කියලා කියන්න පුළුවන්. ඒත් එක්කම face unlock එකත් හිතාගන්නවත් බැරි speed එකක තියෙනවා. සහ මේකේ latest Android 11 තියෙනවා. මෙයාලගේ Oxygen OS 11 එක බලා ගන්න පුළුවන්. සහ NFC support කරන විශේෂයෙන්ම ගොඩක් smartphone වල නැහැ. සහ විශේෂයෙන්ම මේ වෙනකොට market එකේ තියෙන flagship smartphone වලටම ආවේනික වෙච්ච sensors හැම එකක්ම වගේ මේකෙත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මට අද මෙන්න මේ OnePlus 9R එක ගැන කතා කරන්න හිතුවේ 2022 පටන් ගන්නකොටම ගොඩක් හොඳ මට්ටමේ smartphone එකක් review කරන්න ඕනි කියලා හිතුණා. ගෙවන ගානට උපරිම සාධාරණයක් කරන අලුතින්ම ගන්න පුළුවන් smartphone එකක් මොකද්ද කියලා හුඟ දෙනෙක් අහන හින්දා. කොහොම නමුත් OnePlus 9R කියන්නේ මේ වෙනකොට මාකට් එකේ තියෙන අසන්න වශයෙන් 110,000කට වඩා අඩුවෙන් ගන්න පුළුවන් හොඳම ෆ්ලැග්ෂිප් කියලා ස්මාර්ට්ෆෝන් එක විශේෂයෙන්ම පර්ෆෝමන්ස්, ඩිස්ප්ලේ, බැටරි, කැමරා සහ බිල්ඩ් ක්වොලිටි එක. ඉතින් ඔය හැමදේම කවර් කරපු මේ ඩිවයිස් එක මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඔප්ෂන් එක මේක විතරයි කියලා. කොහොම නමුත් මේක ඔයාලට ජීනියස් මොබයිල් ආයතනයෙන් 110,000කට වඩා අඩුවෙන් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් ගිහිල්ලා මිලදී ගන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ වීඩියෝ එක ගැන? මන්තක ඇති ඔයාලගේ අදහසත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ බලන පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙ ඇතින් රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත් තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.